කොල්ලොන්ට වින්ටේජ් T9 ට්‍රිමර් එක රීස්ටොක් කරලා තියෙන්නේ. ඉතින් කොල්ලෝ විතරක් නෙවෙයි මේක කෙල්ලොත් යූස් කරනවා. දැන් අහන්න එපා මොකටද කෙල්ලෝ යූස් කරන්නේ කියලා. කෙල්ලොත් මේක යූස් කරනවා. ඉතින් මේක රීස්ටොක් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට ආපහු මේක ගන්න පුළුවන්. මං පෙන්නන්නම් මේක එන විදිහ. මෙන්න මේ විදිහට මේකේ ට්‍රිමර් එක එන්නේ. මේ උඩ කොටස සම්පූර්ණයෙන් මේක මෙටල් එන්නේ. ඊට පස්සේ මේක රීචාර්ජබල්. ඒක නිසා මේක චාර්ජ් කරගන්න චාර්ජින් කේබල් එක එනවා. ආපහු මාසෙකට පාරක් වගේ මේක ඔයිල් කරගන්න මේ ඔයිල් බොටල් එක හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට සයිස් හතරකින් මෙන්න මේ වගේ ක්ලිප් හතරක් හම්බ වෙනවා. ඔන්න ඔය වගේ ක්ලිප් හතරක් හම්බ වෙනවා. ඒ එක්කම බ්‍රෂ් එක ඒ කියන්නේ සෝරි. මෙන්න මේ ට්‍රිමර් එක ක්ලීන් කරගන්න මෙන්න මේ වගේ බ්‍රෂ් එකක් හම්බ වෙනවා. මෙන්න මේ විදිහට ක්ලීන් කරගන්න මේ වගේ බ්‍රෂ් එකක් හම්බ වෙනවා. වගේ ක්ලිප් හතරක් ඔයාලට සයිස් හතරකින් හම්බෙලා තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා මේකේ සයිස් එක නෝට් කරලා. මේක ඇවිත් තියෙන්නේ අර ඔයා කොණ්ඩේ එහෙම අඩු කරගන්නවා නම් ඔයාට ඕන සයිස් එකේ තලය දාලා එල්ල කොණ්ඩේ අඩු කරගන්න පුළුවන්. මං ඔයාලට පෙන්නන්නම් මේක සෙට් කරගන්න විදිහ. මෙන්න මේ විදිහට දාලා මෙන්න මේ විදිහට තද කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන බටන් එකෙන් ඔන්න විදිහට ඔන් කරලා ඔයාගේ වැඩේ කරගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1140යි, ඩෙලිවරි 350යි. ඉතින් ඕන අය ඉක්මන් කරලා ඕඩර් එක දාගන්න ලිමිටඩ් ස්ටොක් තියෙන්නේ.